ශ්‍රී ලාංකේය බෞද්ධයන්ගේ අභිමානය හෙළදීප TV සැමට හිත සුව පිණිස. ආයුබෝවන් තෙරුවන් සරණයි. ආයුෂ බොහෝ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හෙළදීප TV නරඹන සුවහසක් ප්‍රේක්ෂක ඔබ වෙනුවෙන්. විශේෂයෙන්ම හෙළදීප TV අපි පුරා වසරක් වෙනවා මේ නාලිකාව ආරම්භ කළා. ඒ නාලිකාව ආරම්භයේ පටන් අපි ඊ타ත්ම විශේෂිත වූ බෞද්ධ වැඩසටහන් රාශියක් මේ වෙනකොට ඉදිරිපත් කරලා තිබෙනවා. ඉතින් අපි හෙළදීප TV නාලිකාවට තවත් අලුතින්ම බෞද්ධ නාලිකාවක් සම්පූර්ණම ඉංග්‍රීසි භාෂාවෙන් වැඩසටහන් යන නාලිකාවක් අපි ඉදිරිපත් කරගත්තා. හෙළදීප බුද්දිස් TV යන නමින්. ඉතින් ඒ තුලින් අපි ලෝකයට යන්න බලාපොරොත්තු වෙන්නේ සම්පූර්ණම ඉංග්‍රීසි භාෂාවෙන් බෞද්ධ වැඩසටහන් කරමින්. ඉතින් ඒත් එක්කම හෙළදීප TV විදේශික භික්ෂූන් වහන්සේ නමක් ලෙස ලංකාවට ඇවිල්ලා බුදුදහමේ සුවය පහස විඳින ස්වාමින් වහන්සේ නමක් සම්බන්ධ කරගෙන උන්වහන්සේත් එක්ක අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ උත්තරීතර බුදුදහමෙන් උන්වහන්සේට ලබාගත් සැනසීම සහ උන්වහන්සේ මේකෙන් සමාජගත කරන්නට බලාපොරොත්තු වෙන පණිවිඩය පිළිබඳව. උන්වහන්සේ වැඩ සිටින්නේ නිවන්දම දීපදුත්තාමාරාම පුරාණ විහාරස්ථානයේ විශේෂයෙන්ම නිවන්දම සමිත ස්වාමින් වහන්සේගේ අනුශාසනා පරිදි තමයි උන්වහන්සේ මේ ස්ථානයේ වැඩ සිටින්නේ. උන්වහන්සේගේ නම සඳහන් කරොත් ඇමරිකානු ජාතික උපතිස්ස ස්වාමින් වහන්සේත් එක්ක තමයි අපි අද කතා කරන්නේ. ඉතින් උන්වහන්සේ ලංකාවට වැඩම කළ බොහෝ කාලයක් වුණාට උන්වහන්සේ සම්පූර්ණම වැඩ කටයුතු සිදු කරන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. ඒ නිසා අපිත් එක්ක අද භාෂා පරිවර්තකයෙක් ලෙස සහ හෙළදීප බුද්දිස් TV නාලිකාවේ බොහෝ වැඩසටහන් මෙහෙවන නීතිඥ සේනකද සිල්වා මහත්මයා අප සමග සම්බන්ධ වෙනවා මේ වැඩසටහන සම්පූර්ණම පරිවර්තනය කිරීම සඳහා භාෂා පරිවර්තකයෙකු ලෙස. සේනක මහත්මයා ඔබතුමා ස්වාමීන් වහන්සේ සමග බොහෝ කාලයක් කටයුතු කරනවා. අපි මුලින්ම ස්වාමීන් වහන්සේගෙන් දැනගමු ඇමරිකාව ගත්තම ලෝකේ තියෙන අති දියුණු රටක්, නවීන පන්තියේ රටක්. එතකොට මේ වගේ රටක ඉන්න පුද්ගලයෙකුට කොහොමද මේ බෞද්ධ සිතුවිලි හිතට ඇති වෙන්නේ? මොන වගේ වයස්වලදීද ඒ වගේ සිතුවිලි උන්වහන්සේට ඇති වෙන්නේ කියලා අපි පොඩ්ඩක් දැනගමු අපේ ශ්‍රාවකයන් වෙනුවෙන්. Reverend sir, you may explain then when you were interested in Buddhism, at what age that you were interested in Buddhism when you were in USA, and because America is a developed country and the Buddhism cannot be seen there, very rarely find the Buddhism. And when you were interested in how did you come to this? I was in the 6th grade. Mama higher wasara innokota iskole. And this was in 1956. Me kiyanne 1956. Yes, I'm quite old. Mama podi kale. So this was after World War II. මේ දෙවන ලෝක යුද්ධෙන් පස්සේ මේ කතන්දරේ. And there were pamphlets in our classroom about Japanese culture because they were trying to be friends with Japan after World War II. දෙවන ලෝක යුද්ධෙන් පස්සේ තිබුණා මේ ජපානයේ සමග මිත්‍රශීලී භාවයක් ඇති කරගන්න. And they were about Japanese poetry and art and archery and martial arts and ඒ නිසා මේ ජපාන් ජාතිකින් අතර තිබිච්ච සංස්කෘතිය මේ කරාටේ වගේ දේවල් මාෂල් ආර්ට්ස් වගේ දේවල් ප්‍රගුණ කිරීමේ උනන්දුවක් මිනිස්සු තුල තිබුණා. And all these pamphlets mentioned something called Zen Buddhism. ඒවා තිබිච්ච දේවල් තමයි සෙන් බුදුදහම ගැන තමයි ඒවා තිබුණේ ඔය විස්තරවල. So I was interested in that all through high school, read a few books about it. ඒ නිසා මම ඉහළ පන්ති වලට යනකොටත් මේ සෙන් බුදුදහම ගැන යම් දේවල් කියෙව්වා. And then when I was 21 years old, I was living in San Francisco. මම අවුරුදු 21 වෙනකොට සැන් ෆ්‍රැන්සිස්කෝ කියන නගරේ ජීවත් වුණා. And some little Japanese ladies invited me to a Buddhist discussion meeting. ඒ නිසා එක්තරා බෞද්ධ කාන්තාවක් තරුණ කාන්තාවක් මට ආරාධනා කරා මේ බෞද්ධ ධර්මයේ පිළිබඳ සාකච්ඡාවකට එන්න කියලා. This was right off the street. They were proselytizing. They were trying to spread Buddhism. ඒගොල්ලෝ උත්සාහ කරේ ඇත්තම මේ බුදුදහම ප්‍රචාරය කිරීම පැතිරීම තමයි ජපාන් තරුණියගේ උවමනා වෙලා තිබුණේ. Now this was not Zen, it was some other kind of Buddhism. මේක මේ බුදුදහම නෙමෙයි මේක එක්තරා විදිහක සෙන් බුදුදහම කියලා වෙනත් අංශය බුදුදහම.
So it was so what they did rather than meditate, they chanted the Saddharma Pundarika Sutra. ඒගොල්ලෝ බොහෝ වෙලාවට මේ සද්ධර්ම පුණ්ඩරීක කියන සූත්‍රයේ සජ්ජායනා කිරීම තමයි ඒගොල්ලන්ගේ තිබුණේ. මේ භාවනා කියන පැත්තට අඩු වෙලා තිබුණා. So I practiced that for 2 years very strongly. ඒ නිසා මම ඉතා ගැඹුරින් ඉතා දැඩිව ඒගොල්ලන්ගේ මේ සජ්ජායනා ක්‍රමයන් ප්‍රගුණ කළා. And then I quit that. මම ඒකෙන් ඉවත් වෙලා ආවා. And life went on, and later on I met a lady who was a Christian, and I tried to be a Christian for a while. ඊට පස්සේ මට මේ ක්‍රිස්තියානු කාන්තාවක් මුණ ගැහුණා. මම ඊට පස්සේ ක්‍රිස්තියානි භක්තියක වෙන්න උත්සාහ කළා. But I treated Christian just like Buddhism in that every morning I would chant the Christian things instead of the Buddhist things. මම කරේ බෞද්ධ දේවල් වෙනකොට ක්‍රිස්තියානි දේවල් මේ සත්ගායනා කරන්න පටන් ගත්තා. That means that you are praying for the God. Yes, but in යාඥා කිරීම කටයුතු වල කරා. Then originally that what's your religion was? That I was brought up, I was surrounded by Christianity. මම බොහොම ක්‍රිස්තියානි පරිසරයක තමයි හැදුනේ වැඩුනේ. But I didn't believe it. නමුත් මම ඒව විශ්වාස කරේ නෑ. ක්‍රිස්තියානි දහමේ තිබිච්ච දේවල් මගේ එදා ඉඳන් විශ්වාසයක් තිබුණේ නැහැ. And I liked the teachings of religion from India. මම ඉන්දියාවෙන් ආව ඉගැන්වීම් වලට බොහොම උනන්දුවක් දක්වපු කෙනෙක්. Because they talk about mukti. මොකද ඒගොල්ලෝ මේ මුක්ති කියන what do you mean that mukti and it's liberation. ඒ අය මේ යමක් අත්පත් කර ගැනීමක් ගැන. Yeah, so ජයග්‍රහණයක් ගැන සාකච්ඡා කරා. එනත විමුක්තිය ගැන සාකච්ඡා කරා. Vimukti, yeah. In other words, liberation in this life, not waiting until you die to go to heaven, to realize the truth in this life. ඒ නිසා ඒ දහම වල කියවුනේ මේ භවගා මේ අපි ජීවත් වෙලා ඉන්න කාලය තුලදී විමුක්තිය ලබා ගැනීම ගැන තමයි සාකච්ඡා කරන්නේ. මලාට පස්සේ මිය ගියාට පස්සේ විමුක්තියක් ලැබෙනවට වඩා මේ ඉන්නකොට කරන්න ඕන දේවල් ඒවැ සාකච්ඡා වුණා. Okay, but I didn't believe in the Hindu things because I don't believe in God. මම හින්දු දේවල් විශ්වාස කරන්න ගියේ නැහැ. මොකද මම දෙවියන්ව විශ්වාස කරන්නේ නැහැ. ඒ නිසා මම හින්දු දේවල් විශ්වාස කරන කතා ඇරියා. But I could believe in mukti and be a Buddhist and not have to believe in God. ඒ නිසා මම දෙවියන් විශ්වාස කරන්නේ නැහැ. නමුත් විමුක්තිය ගැන සලකා බලලා මම බෞද්ධ කෙනෙක් බවට පත් වුණා. Okay, so anyway, a long time later I finally started practicing Zen Buddhism. දැන් කාලයක් මම you practicing Zen Buddhism. Finally, after many years. අවුරුදු ගාණක් ගියාට පස්සේ Zen බුදු දහම ප්‍රගුණ කරන්න පටන් ගත්තා. That is a meditation Buddhism. අනේ Zen බුදු දහම එක භාවනා ක්‍රම තියෙන බුදු දහම. And then I met a gentleman at my working place. මට මුණ ගැහුණ මහත්මයෙක් මම වැඩ කරන ස්ථානේ. A Sinhalese gentleman who was an engineer. එයා ඉංජිනේරුවරයෙක්, එයා සිංහල කෙනෙක්. And he wanted to talk about meditation. ඔහුට අවශ්‍ය වුණා මේ භාවනා ගැන කතා කරන්න. And so he invited me to go to his Sri Lankan temple. ඔහු ආරාධනා කරා මට ඔහුගේ ශ්‍රී ලාංකික විහාරස්ථානට පන්සලට එන්න කියලා. And I invited him to come with me to my little Zen group where we මම ආරාධනා කරා මගේ සෙන් බුද්ධහමේ තියෙන අර සත්ගායනා කරන දේවල් වල ඒවට සහභාගී වෙන්න කියලා. And then one day I was driving to work. දවසක් මම මගේ වාහනේ එලවගෙන මගේ වැඩ කරන ස්ථානයට ගමන් කළා. And I thought my parents are very old. මගේ දෙමව්පිය ගොඩක් වයසයි. I have divorced. I have no wife. මං ඩිවෝර්ස් වෙලා හිටියේ වෙනකොට මට දැන් වයිෆ් කියන්නේ බිරිඳකුත් නැහැ මට. And my children are grown up and have families of their own. මගේ ළමයි ලොකු මහත් වෙලා සියලුම බැඳීම් වලින් ඉවත් වෙලා තිබුණා. So nothing is holding me. I can become a monk. මට දැන් රඳව ගන්න දෙයක් නැහැ නිසා භික්ෂුවක් වෙන එක හොඳයි කියලා මට හිතුණා. At what age that you became a monk, Reverend sir? 57. 57. Yes. අවුරුදු 57 තමයි මං ස්වාමීන් වහන්සේ කෙනෙක් බවට පත් වුණේ. I decided to become a monk at 56. 56 දී මම වයස මගේ 56 දී මම තීරණයක් ගත්තා ස්වාමීන් වහන්සේ කෙනෙක් සංඝයා වහන්සේ කෙනෙක් බවට පත් වෙනවා කියලා. 57 දී මං ස්වාමීන් වහන්සේ කෙනෙක් බවට පත් වුණා. By this time you have to understand I was practicing Zen Buddhism meditation and going to my Zen group. ඒ අවස්ථාවේදීත් මම මේ සෙන් බුද්ධහමට අනුව මේ භාවනා යෝගී කටයුතු පුහුණු වෙමින් හිටියා. But I was also spending a lot of time at the Sri Lankan temple in Santa Clara, California. මම කැලිෆෝනියාවේ තියෙන සිංහල පන්සලේ තේරවාදී බුද්ධහමත් ප්‍රගුණ කරමින් හිටියේ. And I went to a retreat with Ujanaka and we practiced Vipassana. Ujanaka means? Ujanaka, that's his name. Ujanaka Hamduruk from Burma.
ස්වාමින් වහන්සේ කෙනෙක් හිටියා වූ ඥානක කියලා. උන්වහන්සේ සමග මම මේ භාවනා කටයුතු සඳහා දවස් දින ගණන් වෙන් කරගෙන ඒවා පුහුණු වීම කටයුතු කළා. So I decided, the monk at the Santa Clara temple suggested that I become a samanera in America. මට යෝජනා කරා ඒ පන්සලේදී මම ඒ පන්සලේ සාමණේරවරයෙක් විය යුතුයි කියලා. And then go to Sri Lanka for ඊට පස්සේ ලංකාවට ඇවිල්ලා කියලා උපසම්පදාව කරගන්නයි කියලා ඒගොල්ලෝ මට යෝජනා කළා. Because if I go to Sri Lanka as a layman, මොකද මම ගිහියෙක් හැටියට ලංකාවට ආවා නම් then they'll make me be an upasaka for 1 year. මට උපාසකවරයෙක් හැටියට අවුරුද්දක් විතර ඉන්න And වෙනවා. then I'll be a samanera for 1 or 2 years. අවුරුද්දක් දෙකක් තව සාමණේරයෙක් හැටියට ඉන්න වෙනවා. And I was too old to wait. එතකොට තාම මම වයසට යනවා. ඔව් සේනක මහත්තයා අපි ගොඩාක් තොරතුරු උන්වහන්සේගේ ගිහි ජීවිතය සම්බන්ධයෙන් පැවිදි ජීවිතයටපත් වෙන්න ඒ වගේම බෞද්ධ පරිසරය මොනවද උන්වහන්සේ මේ වෙනකොට අධ්‍යයනය කරපු ආගම් පිළිබඳව දර්ශන පිළිබඳව අපි ගොඩාක් දේවල් අහගත්ත දැනගත්තා. දැන් අපි ලංකාව වගේ රටක් ගත්තම අපේ සේනක මහත්තයා බොහෝ වෙලාවට ඇමරිකාවට, ඕස්ට්‍රේලියාවට, එංගලන්තයට, නවසීලන්තයට යන්න ගොඩාක් දෙනෙක් උත්සාහ කරනවා. ඇමරිකන් ජාතික භික්ෂූන් වහන්සේ නමක් විදිහට මුන්නහන්සේ ලංකාවට එන්නත් මොකක් හරි විශේෂිත හේතුවක් තියෙන්න බෑ. අපි අහලා දැනගමු උන්වහන්සේගෙන් මොකද්ද ලංකාවට එන්න උන්වහන්සේට ඇතිවෙච්ච විශේෂ හේතුව කියලා. Reverend sir, in Sri Lanka, there are so many people who are interested into go to country like USA, Australia, or England, or Western countries, because they think that these countries are so developed countries and they can have benefits from the government and like that. So our people want to go abroad actually. But in your case, you have come to Sri Lanka from a developed country as we think, right? So is there a special reason to come to Sri Lanka? Yes. Don't go to America. America Nepal. Nepal. What is the reason for that? Well, first of all, I'm from California. Okay, let me tell you the main reason. මට ඇමරිකාවට යන්න එපා කියලා මම කියන්නේ. මම ඔබට හේතු දක්වනවා. What you see on television and in movies are lies. ඔබ ටෙලිවිෂන් එකෙන් චිත්‍රපටි වලින් දකින දේවල් සම්පූර්ණ බොරු. I have even seen Sri Lankan television here. මම දැකලා තියෙනවා ලංකාවේ රූපවාහිනී මේ. And they, a happy family, well dressed, living in a big house. හොඳට ඇඳලා කරලා හොඳ පෞල් ජීවිත ගත කරන ඒවා දැකලා තියෙනවා ලංකාවේ ටෙලිවිෂන් වල. But I ride down the train, I look out the window and I see all these houses by the side of the road, by the side of the railroad track. ලංකාවේ දැන් අපි චිත්‍රපටි වල එහෙම නැත්නම් ටෙලිවිෂන් එකේ තියෙන පෞල් පසුබිම එහෙම දැක්කට නමුත් මම දුම්රියෙන් ගමන් කරනකොට මට දකින්න පුළුවන් මේ පෞල් කොහොමද ජීවත් වෙන්නේ කියලා දුම්රිය යනකොට අවට මට දකින්න පුළුවන්. America is exactly the same way, only worse. ඇමරිකාවටත් ඔය දේ තමයි වෙලා තියෙන්නේ. අපි මේ දකින්න දේ නෙමෙයි තියෙන්නේ මේ විදිහට මේ අපේ චිත්‍රපටි වල තියෙන විදිහට තමයි සාමාන්‍ය ජීවිතය ඇත්ත ජීවිතයේ යථාර්ථය නෑ වගේ ඇමරිකාවත් ඒ වගේ තමයි. And especially now there are so many political problems in America, you should stay away. දැන් විශේෂයෙන්ම දැන් මේ අවස්ථාවේදී දේශපාලන වශයෙන් ප්‍රශ්න තියෙන අවස්ථාව. So when I came to Sri Lanka, I was already tired of the lies on television. I didn't even watch television. In USA? No, I didn't. මම ඇමරිකාවේ ඉන්න කාලේදී කිසිසේත් මේ ටෙලිවිෂන් වගේ දේවල් ඇත්තටම බලන්න උනන්දුවක් දක්වපු කෙනෙක් නෙමෙයි. Yeah. So young people say, I want to go to America. තරුණ අය කියන මට ඇමරිකාවට යන්න අවශ්‍යයි කියලා. And I say, no. මම කියන්නේ නෑ එපා. Yeah, stay here. Sri Lanka needs you. මම කියන්නේ ශ්‍රී ලංකාවට ඔබ අවශ්‍යයි කියලායි. America doesn't want you and they don't need you. ඇමරිකාවට ඔබ අවශ්‍ය නැහැ. That's right. They don't want you and they don't need you. ඒ නිසා ඔබ හේ යා යුතු නැහැ. So, don't go to America. ඒ නිසා මම කියන්නේ ඔබ ඇමරිකාවට Don't go to England. එංගලන්තයට යන්නත් එපා. Don't go to any western country. Now, in other words, you're like the cow. You are like a cow. තවත් ඉදින් ගෙන ඔබ හරියට හරකෙක් වගේ. Yeah, the grass is always greener on the other side of the fence. ඔබට පේන්නේ මේ ඔබේ ඇතුලේ තියෙන මේ තනකොළ කොළ පාට නෙමෙයි අනි එළියෙන් තියෙන තනකොළ තමයි ඔබට කොළ පාටට පේන්නේ. ඔබට ඇතුලේ තියෙන වැට ඇතුලේ තියෙන තනකොළ කොළ පාටට පේන්නේ නැහැ. නමුත් වැටෙන් එහා තියෙන තනකොළ තමයි ඔබට කොළ පාට බොහෝ විට හැම විට දකින්නේ. Okay. සෙනග මහත්තයා අපි දැනගත්ත ඇමරිකානු ජීවිතයට වඩා ශ්‍රී ලංකාවේ ජීවිතය හොඳයි කියන එක.
එතකොට මම කැමතියි සේනක මහත්තයා අපේ ස්වාමීන් වහන්සේගෙන් දැනගන්න මේ තායිලන්තය, බුරුමය, ඉන්දියාව වගේ බෞද්ධ දර්ශනයේ තියෙන තේරවාදී මහායාන දර්ශන තියෙන රටවල් තියෙනවා. නමුත් උන්වහන්සේට මේ ශ්‍රී ලංකාව තෝරගන්න ඇති වෙච්ච විශේෂ හේතුව මොකක්ද? So that you have selected Sri Lanka to practice Buddhism. So there are many countries, Thailand, Burma, and like that. There are so many countries which those countries practice Buddhism. But you have selected Sri Lanka. So is there any special reason for the things that you have selected Sri Lanka? Well, I can just say this. This is only my own personal opinion. මේක මම කියන්නේ මගේ පෞද්ගලික අදහසක් ඇටියට. I have practiced the Nichiren Buddhism, the chanting Buddhism. මම අර සත්ගායනා කිරීමේ බුදුදහම තමයි පුරුදු පුහුණු කරේ. And that was Japanese. ඒක ජපන් ජාතිකින් පුරුදු කරන බුදුදහමක්. And Zen is also a Japanese. ඔය සෙන් බුදුදහම කියන එකත් ජපන් අය පුරුදු පුහුණු කරන බුදුදහමක්. And I like to visit Japan, but I don't want to live there. In other words, I like Japanese culture as a visitor, but I don't want to be buried in that culture. මම කැමති ජපාන වගේ රටකට යන්න, නමුත් මම ඒවැ ගිහලා ජීවත් වෙන්න කැමැත්තක් නැහැ. And so Japan is very oriental, shall I say? Very oriental. ඒක පෙරදිග රටක් හැටියට තමයි සැලකෙන්නේ. Yeah, and same as China. චීන වගේ තමයි ජපානයත්. And same as Tibet. ටිබෙට් රටත් ඒ වගේ. And then I even thought that's the way it was with. I have seen Thai Buddhists talking about Thai Buddhism and American monks talking about Thai Buddhism. මම දැකලා තියෙනවා මේ ඇමරිකානු අය කතා කරන මේ තායිලන්තේ බුදුදහම ගැන. And I used to meditate with Silananda in his name is Silananda in San Jose, California. කැලිෆෝනියාවේ සීලානන්ද ස්වාමීන් වහන්සේ සමග මම භාවනා කටයුතු කරලා තියෙනවා. Very famous teacher. බොහොම ප්‍රසිද්ධ භාවනා ගුරුවරයෙක්. And again, it just reminded me of Japanese, the Oriental culture. Oriental culture reminded me of Japanese. And Sri Lankan was the least Oriental. ශ්‍රී ලංකාවත් මේ පෙරදිග රටක් හැටියට මම දකින නිසා මම කැමැත්තක් දැක්වුවා විශේෂයෙන්. So that's, and another reason why was because Sri Lanka seemed very relaxed. එකක් තමයි ලංකා බොහොම මේ නිවාඩු රිලැක්ස් එකේ සංසුන් ඉන්න පුළුවන් රටක්. So that's why I liked it. And plus that's what, can I say this without giving offense? Okay. If I were to become a Zen monk, මම සෙන් බුද්ධහම අනුව ස්වාමීන් වහන්සේ කෙනෙක් වුණා නම් I would have to stand outside the temple for 3 days and 3 nights to prove how sincere I was. මට පන්සලෙන් එළියට වෙලා සෑහෙන දවසක් ඉන්න සිද්ධ වෙනවා. And then they'd allow me to come inside and I get to pound rice for 7 months. ඉස්සෙල්ලා ඊට පස්සේ ඇතුළට ඇවිල්ලා හක් කළා මට හාල් කොටන්න එනවා සෑහෙන කාලයක්. And that's my Zen training. ඒක තමයි සෙන් බුද්ධහමේ පළමුව පුහුණු වීම. And I figured I'm too old for this stuff. දැන් මේ වගේ දේවල් කරන්න මට මගේ වයසත් එක්ක මට වයස වැඩි කියලා මට හිතුණා. So I came to Sri Lanka because it's Theravada. මම ලංකාවට ආවා මොකද ලංකාවේ තේරවාදී බුද්ධහම හොඳින් තියෙනවා. And Theravadas, they will ordain anybody. ඕන කෙනෙක් බුද්ධහමට මේ වැළඳගෙන මහාන කිරීමකට පහසුකම් තියෙනවා. ඒ නිසා මම ලංකාවට ආවා. Except women. Except women. කාන්තාවන් ඇරෙන්න ස්වාමීන් වහන්සේලාව මහාන කරනවා ලංකාවේ ආපුවා. මම ඒ අනුව ලංකාව තෝරගත්තා. So anyway, that's why I chose Sri Lanka, because it wasn't මමයි ලංකාව තෝරගත්තේ තේරවාද බුද්ධහම තියෙන නිසා. සේනක මහත්තයා අපේ ස්වාමීන් වහන්සේ සඳහන් කරන විදිහට ඇමරිකාව වගේ අති දියුණු රටක ඉඳලා ලංකාවට එනවා. එතකොට ලංකාවේ තියෙන බුදුදහමේ මානසික සුවය සහ ඒ කායික වශයෙන් ඒ විඳින්නට ඕනි සුවය උන්වහන්සේ විඳලා තියෙනවා භාවනා යෝගීව ඒ වගේම ධර්මයේ හදාරමින්. මම කැමතියි දැනගන්න සේනක මහත්තයා අපේ ඇමරිකන් ජාතික උපතිස්ස ස්වාමීන් වහන්සේ මේ අධ්‍යයනය කරපු භාවනාව සහ ධර්මයත් එක්ක මුළු මහත් ලෝකයටම දැන් ලෝකයේ මිනිස්සු හැම වෙලාවෙම මානසික පීඩාවෙන් ඉන්නේ. ඉතින් මේ මානසික පීඩාවලින් ගැලවීම සඳහා බුදුදහම භාවිතා කරන්නේ කොහොමද කියලා උන්වහන්සේ මේ ලබාගත් දේවල් එක්ක මම කැමති අවසාන වශයෙන් දැනගන්න. Reverend, may I ask like this? The Reverend asks that you have learned something about Buddhism and meditation and one who can get relief the mental
restlessness and all those things, get rid of those problems. And so what sort of message can you give to the world, the people who are interested in Buddhism, and what did you get? Yes, what is the message that you can give? Well, I think I could say that's all part of the qualities of the Dhamma. මම මෙතින්දී අදහස් කරන්නේ මේ ධර්මයේ තියෙන ගුණයන් ගත්තාම Sanditiko, Akaliko, සන්දිට්ඨිකෝ අකාලිකෝ Ehipassiko, ඒහිපස්සිකෝ Opanayiko, ඕපනයිකෝ Pachattang Veditabo Vinyuhi. පච්චත්තං වේතබ්බෝ විඤ්ඤෝහේති. So let's just take the first one, the one that I think is most important. මම ඊටාම වැදගත් දෙයක් හැටියට මෙතින් දකින්නේ You see, it's Ehipassiko. ඒහිපස්සිකෝ කියන සංකල්පය. When we practice these principles, අපි මේ ක්‍රමවේදයන් නැත්තම් මේ මූලික දේවල් පුරුදු පුහුණු වීම කරනකොට then our life improves. අපේ ජීවිතය දියුණු වෙනවා. So and we can see the improvement. එතකොට ඒ වගේ මේ දියුණු වීම අපිට දකින්න පුළුවන් වෙනවා. And it doesn't require believing in anything. ඒ නිසා ඒක මේ යමක් විශ්වාස කිරීමට අවශ්‍ය දෙයක් නෙමෙයි. Maybe it requires curiosity. සමහරට කුතුහලයක් තියෙන්න පුළුවන්. Yeah, because maybe this works, maybe it won't. මේක වැඩ කරයිද නැද්ද කියලා කුතුහලයක් ඔබට තියෙන්න පුළුවන්. In other words, doing an experiment. හරියට පරීක්ෂණයක් කරනවා වගේ. So we can practice Buddhism ඒ නිසා අපිට පුළුවන් මේ බුදුදහම පුරුදු පුහුණු කරන්න. Without believing anything. කිසිම දෙයක් විශ්වාස නොකර බුදුදහම අපිට පුළුවන් පුරුදු පුහුණු කරන්න. So when we practice Theravada Buddhism, අපි තේරවාදී බුද්ධහම පුරුදු පුහුණු කරනකොට we are trying to realize අපි උත්සාහ කරනවා මේ අවබෝධ කරගන්න 4 things. කාරණා 4ක්. Dukkha, අපි දුක කියන එක තේරුම් ගන්න උත්සාහ කරනවා. the origin of dukkha, the origin of suffering. දුක කොහොමද ඇති වුනේ කියලා අපි Dukkha samudaya, දුක නැති කරගන්නේ කොහොමද? the end of suffering, දුක කෙලවර කරගන්නේ කොහොමද? and the way to the end of suffering. මේ දුක කෙලවර කරගැනීමේ මාර්ගය කොහොමද කියන එක අපි ඉගෙන ගන්නවා. And now that way to the end of suffering again is a practice. මේක දුක කෙලවර කරගැනීම මාර්ගය කියන එක පුරුදු පුහුණු කළ යුතුමයි. It starts with right view. ඒක හරියට දකින්න ඕනේ. In other words, they call it Sila Samadhi Prajna, which is මේ කාරණා තුන සීල සමාධි ප්‍රඥා කියලා කොටස් තුනකට බෙදලා සාකච්ඡා කරනවා. which means Sila means living a moral life. සීලය කියලා කියන්නේ එක්තරා විදිහකට විනයානුකූල ජීවත් වීමක් කරන්න ඕනේ. And Samadhi means having a spiritual practice to change the mind. මනස වෙනස් කරගෙන එක්තරා ආධ්‍යාත්මික තත්වයකටපත් වෙන එක සමාධිය තුලින් බලාපොරොත්තු වෙන්න ඕනේ. And all the time we're doing this, we'll see our wisdom will increase. මේ සියලු දේවල් කරනකොට අපේ ප්‍රඥාව කියන එක දියුණුවටපත් වෙනවා. So all of this is empirical. It is there to be tested. දැන් මේ හැම දෙයක්ම අපිට පරීක්ෂණයකට භාජනය කරලා බලන්න පුළුවන්. Not to believe. විශ්වාස කරන්න ඕනේ මේක පුරුදු පුහුණු කරලා අපිට ඒක දකින්න පුළුවන් වෙනවා. So the only belief that one needs ඔබ විශ්වාස කරන්න ඕන එක දෙයක් තියෙනවා. is curiosity. Well, let's see if it works. අපි මේක කුතුහලයක් තියෙනවනේ මේක කරපුවාම වැඩ කරනවද නැද්ද කියලාලා කුතුහලයෙන් යුක්තව මේක දිහා කරගෙන ගිහපුවාම මේක අත්පත් කරගන්න පුළුවන්. Let me give one example out of my own life. මට මගේ ජීවිතය ගැන පොඩි උදාහරණයක් දෙන්න අවස්ථාව දෙන්න. I had been practicing meditation for a long time. මම සෑහෙන කාලයක් තිස්සේ භාවනා පුරුදු පුහුණු කිරීම කරනවා. And Silananda, මේ සීලානන්ද ස්වාමීන් වහන්සේ he said, well, if you will do the 8 precepts and do them hard, your bhavana will become deep. මේ අෂ්ටාංගික මාර්ගය කියන්නේ අෂ්ටාංග සීලය පුරුදු පුහුණු කරොත් මේ භාවනාව කියන ඉතා ගැඹුරු මට්ටමකට එනවා කියලා උන්වහන්සේ මට උගන්වලා තියෙනවා. So these they call sila or right living or morality. අපි ඒකට සීලය කියලා කියනවා. Don't kill. සතුන් මරන්න එපා කියලා. Don't steal. හොරකම් කරන්න එපා කියලා. Don't tell lies. බොරු කියන්න එපා කියලා. Don't have the wrong job. The wrong livelihood. වැරදි විදිහට ජීවත් වෙන්න එපා කියලා තියෙනවා. And don't drink alcohol. ඇල්කොහොල් කියන්නේ මේ මත්ද්‍රව්‍ය මත්පැන් පානය කරන්න එපා කියනවා. And they say if you'll just do that, මේකේ දේශනා කරනවා ඒක කරුවොත් එහෙම then your bhavana will get deeper. එතකොට අපේ මේක ඒවෙන් වැලකී ඉඳලා මේ කටයුතු කරොත් එහෙම භාවනාව ඉතා ගැඹුරු මට්ටමට යනවා. So I tried doing that.
මම උත්සාහ කරා මේක කරන්න. And for example, උදාහරණයක් ඇරෙයිද I looked at what we call telling lies, musawada, false speech. මම මුසාවාදාව කියන එක පුරුදු පුහුණු කළා. And I tried watching my life. මම මගේ ජීවිතය දිහා බලලා මම පුරුදු කරන්න පටන් ගත්තා. Watching my mouth actually. මම මගේ කට දිහා බලලා මම පුරුදු කරන්න පටන් ගත්තා. And not telling one lie. එකම බොරුවක්වත් කියන්නේ නැතුව ඉන්න මම උත්සාහ කළා පුරුදු පුහුණු කළා. So when people say, "Hey, can you do this?" මිනිස්සු මට කියනවා මේක කරන්න පුළුවන්ද මේක කියන්න පුළුවන්ද කියලා. I would not lie and say, "Oh, I'm busy." මම කවදාකවත් කියන්නේ මට ඒක කියන්න බෑ මට බිසි වැඩ හින්දා කියලා මම එහෙම නෙමෙයි කියන්නේ. I would just say, "No, I don't want to." නෑ මට කරන්න බෑ මට අවශ්‍ය නෑ කියලා මම ඒ බොරුව කියන මට අවශ්‍ය නෑ ගෙලින්ම කියලා මම කියනවා. Or at work one time I found a pencil on the floor. මම හොයාගත්ත පැන්සලක් පාරේ තිබිලා. And I thought, "It's lost, I can take it." ඒක නැති වෙච්ච එකක් වෙන්නද කියලා මම ඒක අහුලා ගත්තා. But the precept, the sila is adinadana. Don't take it if it's not given. ඒක දීලා නැත්නම් ඒක ගන්න එපා කියලායි කියන්නේ. Nobody gave it to me. මට ඒක කවුරුවත් දුන්නේ එකක් So I නෙමෙයි. didn't take it. මම ඒක ගත්තෙත් නෑ. So these are all small things. මේ පොඩි දේවල් මේ දහමේ තියෙන්නේ. But my meditation became deeper. ඒතර මේ විදිහට අපි මේවා රැකගෙන භාවනා කරනකොට අපේ භාවනාව කියන එක ඉතාම ගැඹුරට යනවා සීලයත් සමග යනකොට. So this is the example. These are some of the things that happened to me මේවා තමයි මගේ ජීවිතයට වෙනස් වෙච්ච දේවල්. that made me want to practice even harder and become a monk and everything. මේ ස්වාමීන් වහන්සේ කෙනෙක් හැටියට පත් වෙලා ඉතා ගැඹුරින් භාවනා කරන්න හේතු වුණේ මේ පොඩි දහමේ තිබිච්ච ඉතා සුළු කරුණු. So one would say, well, to become a Buddhist, do I have to quit being a Christian? And the answer is, of course not. People say, can a Christian practice Buddhism? And we say, මිනිස්සු කියනවා මේ ක්‍රිස්තියානි භක්තියකට පුළුවන් ද බුද්ධ ධර්ම පුරුදු පුහුණු කරන්න කියලා. I don't see why not. මම කියන්නේ ඇයි බැරි කියලා. To become a Christian, what you have to do is be baptized. අපි ක්‍රිස්තියානි භක්තිය කියනවා අපි බැප්ටයිස් වෙනවා. එහෙම නැත්නම් මොකක්ද ඒකට කියන්නේ සිංහලෙන් බැප්ටයිස් වෙනවා කියලා කියන්නේ. Let's put water on you, purify you, then you say I believe and all this. බෞතිස්ම කරනවා. Yeah. බෞතිස්ම කිරීමක් කරනවා. Yeah, baptism and that. In Buddhism, all we do is we go to refuge in the Buddha, the Dharma, the Sangha. දැන් ඒක වෙනස් වෙන්නේ ඒ බෞතිස්ම කරන එකෙන් වෙනස් වෙනවා. බෞතිස්ම කරනවා කියන ක්‍රිස්තියානි භක්තිය කියනවා අපි බෞද්ධයෙක් වෙනවා කියලා කියන්නේ බුදුන් දහම් සංගුණ කියන එක සරණ යනවා කියන එකයි. So sarana means coming out of the rain. Sarana means getting out of the rain, coming out of the bad weather. අපි හරියට සරණ කියලා කියන්නේ නරක දේශගුණයක් තියෙනකොට ඒකෙන් අයින් වෙලා එනවා වගේ දෙයක්. So for me sarana means trying out what the Buddha says. බුදුහාමුදුරුවෝ කියපු දේවල් කරන්න උත්සාහ කරන එක තමයි සරණ කියලා කියන්නේ. Not believing it. විශ්වාස කරනවා කියන එක නෙමෙයි බුදුහාමුදුරුවෝ දේශනා කරපු දේ කරන්න උත්සාහ කරනවා කියන එකයි. Just trying it, doing it. යමක් බුදුහාමුදුරුවෝ කියපු දේ දේශනා කරපු දේ කරන්න උත්සාහ කරනවා කියන එකයි බුදුහාමුදුරුවන්ගේ සරණ යනවා කියලා කියන්නේ. So I think that that the basic idea of Buddhism is we have to look to ourselves for our own salvation. බුද්ධහම එක්තම කෙටියෙන් කරන අදහස් කරන්නේ අපි අපේම විමුක්තිය අපි සොයාගත යුතුයි කියන එකයි. No one else is going to take you out of hell. You have to take වෙනත් කිසි කෙනෙකුට ඔබ අපායේ මුදල ගලව ගන්නත් බෑ. අපිම ඒ කටයුත්ත අපි විසින්ම කළ යුතු කියන එකයි බුදුදහමේ අදහස. So that's what I have to say about Buddhism. ඒ නිසා බුද්ධහම ගැන කියන්න තියෙන්නේ මට ওই ටිකයි. ඇත්තටම සේනක මහත්තයා අපි ගොඩාක් දේවල් උන්වහන්සේගෙන් ඉගෙන ගත්තා. ඒ වගේම අපිට ලාංකේය සමාජයට වගේම මුළු මහත් ලෝකෙටම දෙන්න පුළුවන් ලොකු පණිවිඩ රාශියක් උන්වහන්සේගෙන් ඉගෙන ගත්තා. බුදුදහම කියන්නේ ඊ타මත්ම නිදහස් ආගමක්. මේ ආගමේ සැරිසරන්න ඕන කෙනෙකුට අවස්ථාව තියෙනවා කියන එක ඇමරිකාවේ ඉඳලා ඇවිල්ලා ලංකාවට ඇවිල්ලා ලංකාවෙන් තේරවාදී බුදුදහම ඉගෙන ගත්ත උන්වහන්සේ අපිට මේ කතාව කිව්වා. ඉතින් ඒ නිසා මේ වෙලාවේ සම්බන්ධ වූ අපේ හෙළදීප ටීවී වෙනුවෙන් මේ වෙලාවේ අපේ වැඩසටහන සඳහා සම්බන්ධ වූ ඇමරිකානු ජාතික උපතිස්ස ස්වාමින් වහන්සේට নমස්කාර පූර්වක ස්තුතිය පුද කරනවා මේ අවස්ථාවේ. ඒ වගේම විශේෂයෙන්ම මේ වැඩසටහන සඳහා සම්පත් දායකත්වය ලබා දෙමින් භාෂා පරිවර්තකයෙකුට සම්බන්ධ වූ නීතිඥ අපේ සේනක සිල්වා මහත්මයාට තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා. සුවහසක් ප්‍රේක්ෂක ඔබට ආරාධනා කරනවා මෙවැනි වැඩසටහන් ආරම්භලා තව තවත් බෞද්ධ දහමට එකතු වෙන්නට කියන එක ඔබ හැම දිනාටම බොහොම ගෞරවයෙන් මතක් කරමින් අදට අපි මේ වැඩසටහනෙන් සමුගන්නවා. ඔබ සෑම සියලු දෙනාටම තෙරුවන් සරණයි.
Vajjantu sabba rogo vinassato mate bhavattvantarayo sukhi digayuko bhava. Bhavatu sabba mangalam rakantu sabba devata sabba dhamma nuvavena sada soti bhavantu te. Bhavatu sabba mangalam rakantu sabba devata sabba sangha nubhavena sada soti bhavantu te. May you be well, happy and peaceful. Karawan Saranai.